හෙලෝ හෙලෝ ආයුබෝවන්. ඔන්න ඔයාට යුනිවර්ස් එකෙන් මැසේජ් එකක් තියෙනවා. ඉතින් ඔයා කාලයක් තිස්සේ බලාගෙන ඉඳපු දේවල් ඔයාට ඔයා හිතනවටත් වැඩිය හොඳ විදියට ඔන්න සිද්ධ වෙන්නයි යන්නේ. හැම බලාපොරොත්තුවක්ම සාර්ථක වෙන්නයි යන්නේ. ඉතින් හැම දෙයකටම ප්ලෑන් එකක් හදාගෙන තවත් ඉස්සරහට යන්න කියලා කියනවා. පොසිටිව් වෙන්න කියනවා. ඔයා ඔයාවම විශ්වාස කරන්න කියනවා. ඒ වගේම අලුත් අත්දැකීම් ලැබෙයි ඔයාට ඕනම දෙයකින්. ඒවා කැමැත්තෙන් විඳින්න. එතකොට ලොකු සාර්ථකත්වයක් ඉදිරියට ලැබෙනවලු. ඉදිරිය ගැන හිතලා වැඩ කරන්න. හැම දෙයක්ම මූලිකත්වය අරන් ඔයා කරන්න ඕනේ. අනික වැඩ කල් දාන්න යන්න එපා. ඉක්මනින් කරන්න. ඒ වගේම තමා ඔයා බලාපොරොත්තු වුණාටත් වඩා වැඩියෙන් හොඳක් ඔයාට අනිවාර්යයෙන්ම ලැබෙනවා කියන එක තමා මූලික වශයෙන්ම යුනිවර්ස් එකෙන් මට වැටිලා තියෙන කාඩ් එකෙන් පෙන්නන්නේ. ඉතින් හරිම සතුටුයි මට ඔයා ගැන. ඉතින් ඒ විදිහටම ඔයාගේ දේවල් සාර්ථක වෙන්න කියලා මමත් හදවතින්ම සුබ ප්‍රාර්ථනා කරනවා. එහෙනම් ආයෙත් රීඩින් එකකින් මං එන්නම්. එතකන් මාව ෆලෝ කරලා තියාගන්න. තවත් රීඩින්ස් බලන්න පුළුවන්. මේ වීඩියෝ එකත් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. එහෙනම් බුදු සරණයි, පරිස්සමෙන් ඉන්න ඕනේ.